සුබ දවසක් ඔයාලා සියලුම දෙනාටම වෙනද වගේම චමී ටෙක් ඉන්ෆෝ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපිට මොකක් හරි අවශ්‍යතාවයකට ඉන්ටර්නෙට් එකෙන් ඉමේජ් එකක් සේව් කරගන්න යනකොට ඒ ඉමේජස් වල ෆෝමැට් එක JPG හෝ PNG format එකෙන් සේව් කරගන්න ඕන වෙනවා. මොකද ගොඩක් එඩිට් කරන සොෆ්ට්වෙයාර් වගේම මොබයිල් ෆෝන් වගේ ඩිවයිසස් සපෝට් කරන්නේ මේ ෆෝමැට් දෙකට. හැබැයි ඉන්ටර්නෙට් එකේ අපට අවශ්‍ය ඉමේජ් එක සේව් කරන්න යනකොට වෙන වෙන ෆෝමැට් වලින් තමයි සේව් වෙන්නේ. ඒකට ඉතාමත් පහසු සරල ක්‍රමයක් මගින් ඕනම ඉමේජ් එකක් JPG හෝ PNG format එකෙන් සේව් කරගන්න ආකාරය මේ වීඩියෝ එකෙන් කතා කරමු. මුලින්ම ඔයාගේ කම්පියුටර් එකේ Chrome browser එක ඕපන් කරගන්න. දැන් Google search වල Chrome Web Store extension කියලා ටයිප් කරලා සර්ච් කරන්න. දැන් සර්ච් රිසල්ට් වල මුලින්ම එන මේ ලින්ක් එක ක්ලික් කරන්න. දැන් අපි ඉන්නේ Chrome Web Store එකේ. මේකේ සර්ච් බාර් එකේ save image as type කියලා ටයිප් කරලා සර්ච් කරන්න. මේ විදිහට අපට එන රිසල්ට් වලින් මේ අයිකන් එක තියෙන Chrome extension එක ක්ලික් කරන්න. ඊළඟට Add to Chrome click කරන්න. ක්ලික් කරලා අපේ බ්‍රවුසර් එකට මේ එක්ස්ටෙන්ෂන් එක දාගන්න ඕනේ. අපට කරන්න තියෙන එච්චරයි. දැන් ඔයාට ඕනම ඉමේජ් එකක් Google Chrome browser එකෙන් සර්ච් කරලා මේ විදිහට රයිට් ක්ලික් කරලා පහළ තියෙන save as image එක උඩට කර්සර් එක ගෙනිච්චාම ඒ ඉමේජ් එක සේව් කරගන්න ඕනේ JPG ද PNG ද කියලා අහනවා. මෙතනින් අපි කැමති ෆෝමැට් එකක් දීලා සේව් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් අද මේ ගෙන ආපු වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. අපි නැවත වීඩියෝ එකෙන් හමු වෙමු.